ආයුබෝවන් ඕපමිලි කිචන් YouTube channel එකට ඔයාලව ගොඩක් ආදරයෙන් අදත් පිළිගන්නවා. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට අරන් ආවේ ගෙදෙද්දි රෑ කෑමට වගේම උදේ කෑමට ලේසියෙන්ම හදාගන්න පුළුවන් තෝස් එකක් හදාගන්න විදිහ. එළවලුයි එක බිත්තරයකුයි පාවිච්චි කරලා තමයි මම මේ තෝස් එක හදාගත්තේ. අපි දැන් බලමු මේක හදන්න මම මොනවද ගත්තේ කොහොමද හැදුවේ කියලා. මම මෙතන පාන් පිටි ග්‍රෑම් 125ක් අරන් තියෙනවා. ඒ කියන්නේ තේ කෝප් එකකින් එකක්. ඊට අමතරව මම එන්න මේ එළවලු ටික කපා ගත්තා. ලීක්ස් කැරට් පොඩි තක්කාලි කෑල්ලක් බීලුණු අම මිරිස් කරපිංචා සුදු ලුණු. ඔයාලට මේ එළවලු වලට අමතරව මාළු මිරිස් ගෝවා වගේ දේවලුත් පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව මට බිත්තරයක් ඕනේ. ඒ වගේම වතුර ඕන වෙනවා. අපි ඉස්සෙල්ලාම ගත්ත පිටි ටිකට බිත්තරේ මෙන්න මේ විදිහට එකතු කරලා චුට්ටක් අවලං කරගමු. ඊට පස්සේ අපිට පුළුවන් ඒකට වතුර ටික ටික එකතු කරගන්න. සාමාන්‍ය ඇල් වතුර තමයි අපි පාවිච්චි කරන්න ඕනේ. වතුර ටික ටික එකතු කරලා මෙන්න මේ විදිහට අපි බැටර් එක හදාගමු. සාමාන්‍යයෙන් පෑන්කේක් හදන බැටර් එක ගන්නට ආවහම ඇති කැට හිටින්නේ නැති වෙන්න හොඳට කවලම් කරලා බැටර් එක හදාගන්න ඕනේ. මෙන්න මේ විදිහට බැටර් එක හදලා ඉවරුණායින් පස්සේ අපිට පුළුවන් අපි කපාගත්ත එළවලු ටික ඔක්කොම එකට එකතු කරගන්න. දැන් අපි එළවලු ටික හොඳට බැටර් එකත් එක්ක කවලම් කරගමු. එළවලු ටික කවලම් කරගත්තයින් පස්සේ අපිට පුළුවන් මේකට මිරිස් කුඩු තේ හැඳි භාගයක් වගේ එකතු කරගන්න. ඒ වගේම කහ කුඩු ටික, කෑලි මිරිස් ටික සහ ලුණු. ඔයාලා කැමති නම් සීනි චුට්ටකුත් එකතු කරගන්න පුළුවන්. මිරිස් කුඩු වගේ දේවල් එකතු කරද්දී ඔයාලගේ රස අනුව එකතු කරගන්න. දැන් අපි බැටර් එක අප හොඳට කවලම් කරගමු. මෙතන අපි හදාගත්ත බැටර් එක. ඊට පස්සේ අපිට පුළුවන් මේ වගේ පෑන් එකක් ලිපේ තියලා ඒකට තෙල් එකතු කරගන්න. තෙල් එකතු කරගද්දී තෙල් ටිකක් වැඩිපුර ඕන වෙනවා. පළවෙනි පාර තේ හැන්දක වගේ ප්‍රමාණයක් ඔයාලා එකතු කරගන්න. තෙල් ටික රත් වුණායින් පස්සේ අපිට පුළුවන් අපි හදාගත්ත මිශ්‍රණය මෙන්න මේ විදිහට දාලා අපේ තෝසි ටික පුච්ච ගන්න. අපි දැන් මේක පියනකින් වහලා හොඳට තැම්බෙන්න අරිමු. දැන් අපිට පුළුවන් මේක අනිත් පැත්තේ දාලා හොඳට අපහු ටිකක් පුච්ච ගන්න. තාම තෙල් ගතිය තියෙනවා පෑන් එකේ. මේ විදිහට දෙපැත්තේ දාලා හොඳට මැද තැම්බෙනකන් අපි තෝසි එක පුච්ච ගන්න ඕනේ. ඔන්න ඔය විදිහට. ඉතින් විශේෂ දෙයක් කියන්න ඕනේ ඒක තෝසි එකක් හදලා ඉවර වුණායින් පස්සේ අනිත් තෝසි එක දාන්න කලින් පෑන් එකට මදකතුව ආපහු තෙල් චුට්ටක් එකතු කරගන්න. එතකොට තමයි මෙන්න මේ විදිහට ලස්සනට තෝසි එක හැදෙන්නේ. ඉතින් ඔයාලත් හදලා බලන්න. හදලා බලලා හොඳයි කියලා හිතනවා නම් ලයික් එකක් කමෙන්ට් එකක් දෙන්න. ඒ වගේම මගේ channel එකට අලුතෙන් එකතු වෙන කෙනෙක් නම් channel එක subscribe කරලා දිගටම මාත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන එන්න. සුබ දවසක් ඔයාලා හැමෝටම. ඒ වගේම වීඩියෝ එක නැරඹුවාට ගොඩාක් ස්තුතියි හැමෝටම.